ආව අලුත් වීඩියෝ එකක් කරන්න. අද කතා කරන්න යන්නේ ඉන්ඩස්ට්‍රියල් සොකට් එකට කොහොමද අපි වයර් ටික දාගන්නේ කියන එක ගැන. ඉතින් වලට පේන ඇති මෙතන සොකට් හතරක් ගහලා තියෙනවා. ඉන්ඩස්ට්‍රියල් සොකට් එක ගැන කතා කරාම මේක ඉන්ඩස්ට්‍රියල් සොකට් 3 phase වගේම single phase උත් තියෙනවා. ඉතින් බොහෝ දුරට පාවිච්චි කරන්නේ 3 phase ඉන්ඩස්ට්‍රියල් සොකට්. ඉතින් මෙතන දාලා තියෙන්නේ නම් single phase සොකට් ටිකක් මෙතන UPS power line එකකට තමයි මේ සොකට් ටික ගහලා තියෙන්නේ. මේ හතරක් ගහලා තියෙනවා. ඒ කියන්නේ හතරක් ගහලා තියෙන වෙනම single phase phase තුන input තුනක් විදිහට output එකක් විදිහට තමයි මෙතන හතරක් ගහලා තියෙන්නේ. කේබල් ටික තාම දාලා නැහැ. මම ලැස්තින්නේ කේබල් ටික දාන්න. අපි බලමු කේබල් ටික කොහොමද ආවන්නේ. මම එකක් දාලා පෙන්නන්නම් ඔයගොල්ලෝ. ඉතින් ඉන්ඩස්ට්‍රියල් සොකට් ගැන කතා කරාම සොකට් 2 pin 3 pin 4 pin 5 pin වගේ phase තුනත් එක්කම අර වෙන විදිහට තමයි තියෙන්නේ. ඉතින් සොකට් එක ගත්තාම සොකට් එකෙන් ගන්න පුළුවන් ඇම්පියර් ගාන මෙතන සඳහන් කරලා තියෙන වෝල්ට් එක ඉතින් ඇම්පියර් 32 කියලා ගහලා තියෙනවා. ඉතින් අනිත් ඒවාත් මේ වගේ තමයි ඇම්පියර් 16. ඒ විදිහට ඇම්පියර් ප්‍රමාණය ඉන්ඩස්ට්‍රියල් සොකට් එකේ ඉදිරිපස සඳහන් කරලා තියෙනවා. මේන් අපිට කොච්චර ගන්න පුළුවන්ද කියන ප්‍රමාණය. ඊට පස්සේ වලට පේන ඇති පිටිපස්ස ගත්තාම මේකේ පේස් එක ඒ වගේම නියුට්‍රල් එක දාන්න පුළුවන් විදිහට මෙතන ටැග් කරලා තියෙනවා සොකට් එකේ අවුට්පුට් සොකට් එක ඇතුළත. ඉතින් සිංගල් පේස් එක මේ විදිහට එනවා. 3 phase එකෙත් මේ වගේ පින් දැන් single phase එකේ පින් 3යි එන්නේ. 3 phase එකේ අතර 5ක් එනවා. අත් එකත් එක්ක අත් එකයි නියුට්‍රල් එකයි ඔක්කොම 5ක් එනවා. ඉතින් අපි බලමු කොහොමද මේ කේබල් එක කොහොමද තියෙන්නේ. ඉතින් කේබල් මම වෙන වෙනම ගෙනල්ලා තියලා තියෙන්නේ. ඉතින් මම සොකට් එකට දාගන්නවා එකලා ඉන්නේ. මේ වගේ සාමාන්‍ය දුර ප්‍රමාණයක් තියලා කේබල් එක කපලා අයින් කරගන්නවා. ඒක ප්‍රෝග්‍රෑම් එක. සාමාන්‍ය ප්‍රමාණයට වයර් ටික තියාගන්නවා. සොකට් එක දාගන්න පුළුවන් වෙන්නේ. ටිකක් තියලා වැඩි කපලා අයින් කරනවා. ඒ ලොකෝම වනේ ඉන්ඩස්ට්‍රියල් සොකට් එකක් ගහගන්න. හුඟක් දුරට 15 ඇම්පියර් වලට දැන් ප්ලග් බේස් එක තානම් කරපු නිසා
15 ampere වලට බොහෝ දුරට පාවිච්චි කරන්නේ single phase industrial කට. ඉතින් මේක ampere 16 තියෙනවා කඩේ විලදී ගන්න. 15 ampere plug base එක වෙනුවට අපිට දාන්න පුළුවන් ඔප්ෂන් එකක් තමයි industrial socket එක. මේකෙත් 16 ampere socket outlet ගන්න තියෙනවා. ඉතින් මේ වගේ mountain කරන්න පුළුවන් එකක් වගේම නිකන් clip කරන්න පුළුවන් විදිහෙත් industrial socket තියෙනවා. හරි. මම කේබල් ටික දාගන්නවා. ඔයාලට පේන ඇති කේබල් ටික දාගන්න තියෙන මෙන්න මේ විදිහට. ලොකු අමාරුවක් නැහැ. ඉතින් ඔයාලට පේන විදිහ මේ 31 ඇම්පියර් ගාන සඳහන් කරලා තියෙනවා. ඉතින් මේකේ 16ත් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. waterproof socket කියලා ගහලා තියෙන. ඒ කියන්නේ වතුර යන්නේ නැහැලු. ඉතින් ලේසියෙන්ම මේ විදිහට වැඩේ. හරි ඊට පස්සේ වයර් එක පිටට නවලා මේ විදිහට තමයි වැඩි කරා යන තියෙන ඉන්ඩස්ට්‍රියල් සුගට් එකක් අයිකන එක ලොකු අමාරුවක් නැහැ. 3 phase line එකත් මේ විදිහම කේබල් දෙකක් එනවා. මෙතන දැරට කේබල් එකයි වෙලා තියෙන්නේ. කේබල් වලට පාවිච්චි කරන අඩුයි. නමුත් ඉදිරියේදී 15 ampere එක plug base එක නැති හන්ද ඒ වෙනුවට ඉන්ඩස්ට්‍රියල් සුගට් හයි කරන්න ඉඩ තියෙනවා. අලුත් දෙයක් කියලා දෙන්න ඕන වුණා. ඉතින් මතක් කරනවා බීනර් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම අපිත් එක්ක තාම සම්බන්ධ වෙලා නැත්නම් අපිත් එක්ක වෙලා ඉන්න දිගටම මේ වගේ වීඩියෝ බලන්න. ඉතින් සුබ දවසක්.